Very Popular Awards 2025. ඉතින් මාත් එක්ක දැන් ඉන්නේ ගොඩක් ජනප්‍රිය චරිතයක්. ඉතින් වීදුරු තිර නාට්‍යය ගැන කතා කරනකොට අපිට අමතකම කරන්න බැරි චරිතයක් තමයි මේ. ඉතින් මාමේ අද සම්මාන රාත්‍රිය ගැන මාමට මොකද හිතෙන්නේ? ඇත්තටම මට ගොඩක් සතුටුයි මේ වගේ සම්මාන උළෙලක් නිර්මාණය කිරීම සම්බන්ධයෙන් ගීතාංජලි ඩි කොස්ටා අයියට ගොඩාක් ස්තුතිවන්ත වෙන්න ඕනේ. මොකද සම්මානයක් කියන්නේ මේ කලාවේ වැඩ කරන කෙනෙක්ට ලොකු උත්තේජනයක් සහ ලොකු ශක්තියක්. ඉතින් ඒ වගේ වැඩසටහනක් මේ වගේ ලොකු සම්මාන උළෙලක් කිරීම කොච්චර කැපවීමක්ද මේ කලාවට කරන කියන එක මගේ හිතටම දැනෙච්ච දෙයක්. ඉතින් ගීතාංජලි අයියට තවත් සුබ පතනවා ඉදිරි ලබන එක තියෙන්නේ ලංකාවේ නෙමෙයි පිට. ඉතින් ඒකත් සාර්ථක කරගන්න ධෛර්ය ශක්තිය ලැබෙන්න කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඉතින් කලාකරුවෙක් විදිහට මේ සම්මාන උළෙල ගැන මොකද හිතෙන්නේ? කියන්නේ මේ සම්මාන උළෙල මාමට කොච්චර වටිනවද? ඇත්තටම සම්මාන උළෙල කියන එකට යන එක තමයි වැදගත් වෙන්නේ. එතකොට අපි කවුරු හරි දන්නවා, අපි අපිට ආදරය කරන මිනිස්සු එතනට එනවා. ඉතින් ඒක වෙනම දෙයක්. මොකද මේක තමයි කලාකරුවෝ හැමෝම හැමදා එකතු වෙන තැන. මොකද හැමදාම මේ අපිට මේගොල්ලන්ව හම්බ වෙන්නේ නෑ. අද වගේ දවසක් තමයි මේ ලංකාවේ ඉන්න හැම කලාකරුවෙක්ම සහ කලාකාරිනියක්ම එකතු වෙන දවස. ඉතින් පින්න ප්‍රොඩක්ෂන් අපි සුබ පතනවා මාමගේ ඉදිරි වැඩ කටයුතු ඔක්කොම සාර්ථක වෙන්න කියලා. Thank you. Thank you.